මේ මට ඉතින් ඔන්න ලෙක්චර්ගේ මේ ගැජට් ටිකට ඇක්සස් එකක් හම්බුණා. හරිද? මේ ඉන්නේ මගේ යාළුවෝ දෙන්නා. ඒ දෙන්නා එකෙන් ජොලිය ගන්නවා. මේ ඔන්න මේක කැමරාව. හරිද? මේක ස්ක්‍රීන් එක. මේක ඇනොටේටර් කියලා කියන්නේ. ඒකේ අඳින්න පුළුවන්. හරිද? මේක තමයි මේ මේ ස්ක්‍රීන්ස්, මේ කියන්නේ මේ ප්‍රොජෙක්ටර් වෙනස් කරන්න තියෙන ප්‍රොජෙක්ටර් දෙකක් තියෙනවා. ඒකට මේ ඒවයි ස්ක්‍රීන් දාන්න තියෙන්නේ ඒකෙන්. හරිද? මේක සිස්ටම් එක වැඩ කරන විදිය. සිස්ටම් එක වැඩ කරන විදිය පස්සේ කියන්නම්. මේ මෙයා දැන් කරන එක බලන් ඉන්න. මම මේ පීසා එකක් කනවා. මට ඔබා ගන්න බැරුව ඉන්නේ මේ අත් දෙකයි නේ තියෙන්නේ. ඉතින් එක අතකින් මේක අල්ලන් ඉන්නවා. ගණන් ගන්න එපා. මේ දැන් මෙයා මේකේ අඳිනකොට මේ ස්ක්‍රීන් එකේ පෙන්නනවා ලෙක්චර්ට ලේසි වෙන්න. ආයේ මේකේ වෙනස් වෙනවා. මේකේ අඳින එක පෙන්නනවා. කො දැන් අඳින්නේ නෑ. අර පොඩියට මේ කර්සර් එක වෙනස් වෙන්නේ. එහා පැත්තකට දාලා තියෙන්නේ මේ මෙතන තියෙන කැමරාව. කැමරාව යට මේ ක්‍රීම් එකක් තියෙනවා. ගණන් ගන්න එපා. මුලින්ම මේක එකක් ඔබන්න ඕනේ. හරිද? අපි හිතමුකෝ මේ HD මේ කැමරාව කියලා. ඒක ඔබලා ඊට පස්සේ ඔන්න දැන් තියෙන ස්ක්‍රීන් එක මෙහෙම තියෙන්නේ. ඊට පස්සේ කැමරා එක මේ මෙන්න මේකක් එබුවාම, ඔව් මෙයා එබුවා. එතකොට ඒක මාරු වෙනවා. හරිද? දැන් මේක මොකද ඔෆ් වුනේ කියලා දන්නේ නෑ. ආ ෆ්‍රෙෂ් ටු ෂෝ. ආ ඒකත් දෙකක් තියෙනවා. හරිද? දැන් ඊළඟට මේ හරිද? ඊට පස්සේ ඔන්න අපි හිතමු ඇනොටේටර් ඔබලා ඇනොටේටර් එක එතකොට ඔන් වෙනවා නැත්තම් ඔෆ් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මේ දැන් ඔන්න මේක තියෙන්නේ. ඊට පස්සේ මේකෙන් එකක් ඔබන්න. ඒක එබුවහම එහා පැත්තේ ඒක වෙනස් වෙනවා. ඊට පස්සේ මේකේ පෑනෙන් අඳින්න පුළුවන්, ඇඟිල්ලෙන් අඳින්න බැහැ. මට දැන් අත නෑනේ. මේ මට අඳින්න විදිහක් නෑ. ඊළඟට මෙතන තියෙනවා ඒ විදිහට ලෙක්චර්ස් මේ මේ මේක මේ කම්පියුටර් එක. මේක දැම්මහම ජස්ට් කම්පියුටර් එක විතරයි. මේ කම්පියුටර් එක නිකන් ඩිස්ප්ලේ එක ඔන් වෙනවා. ඒක එතකොට අපිට දැන්ට තියෙන්නේ ඔන්න මේ අන්න ටිකයි මේ අන්න ඒක ඔන් ඔෆ් කරාම ඒක ඔන් වෙනවා. හරිද? එහෙමයි වෙන්නේ. ඊළඟට මෙතන ඩොකියුමන්ට් කැමරා කියන්නේ මේ කැමරා එක. ඊට පස්සේ ගෙස්ට් HDMI කියන්නේ මේකට තව කම්පියුටර් එකක් මේ වයර් තියෙනවා. කම්පියුටර් එකක් මේ ලැප් එක කනෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක නම් මොකක්ද දන්නේ නෑ. මං හිතන්නේ ඒක මේ මේ මරුවේ මේ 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 මේක අන්න අර කැමරා එක හරිද? අන්න අර කැමරා එකෙන් වදිනවා. හරිද? දැන් ඒ කැමරා එක මේකෙන් මේ එහෙම කරන්නත් පුළුවන්. හරිද? මේ ඔන්න බලන්න. Well, you can move it? Yeah, I can move it. Bro, what a It's teeny movement. It's not recording. Cool, right? Just read and room controls. What are room controls? මේකත් ඔබලා බලමු. අඩේ මයික් එක මාරු කරන්න පුළුවන්. And lights. Oh my god. Welcome. I don't know. I should not try this, right? No. Yeah. Maybe. Projector. අම්මට සිරි ප්‍රොජෙක්ටර් මාරු කරන්න පුළුවන්. ආ නේ අපි ඔබලා බලමුද? මෙන්න මේක උඩට යනවා. මරු මරු ඈ ඒ මරු ගැජට් ටිකක් තියෙන්නේ. There's like a line from the bottom. And you have Oh, to, like, yeah. And Like the sometimes people, curtain. හරිද? People have to like go up and get like cables and stuff. දැන් ඕෆ් කරන්න පුළුවන්. ඔහොම ඉන්න මේක නෑ. මං ආයෙ පල්ල දාලා තියන්න. හරි ඉතින් දැන් ඊළඟට එන්ඩ් කරන්නනේ. ඔය sorry, Yeah, do close it, close. I yeah. think we should close. So that, yeah. ඔන්න දැන් ඒ ටික ඉවරයි. හරිද? ඒ ප්‍රොජෙක්ටර් දෙක ඔෆ් වුණා. මේකත් ඔෆ් වුණා. ඔක්කොම ටික ඔෆ් වුණා. අපි යනවා එහෙනම්.